Don't be afraid to make mistakes. ඔයාට ඉංග්‍රීසි කතා කරනකොට ඉංග්‍රීසි වරදී කියලා බය හිතෙනවද? අනිවාර්යෙන්ම ඔව්. ඔයා දන්නේ නැති දෙයක් කරන්න යනකොට ඔයාගේ හිත ඔයාට කියනවා මේ දේ කරන්න එපා, මේ දේ වරදී කියලා. ඉතින් මේ වීඩියෝ සීරීස් එකෙන් කතා කරන්නේ ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න අවශ්‍යම ටිප් එකක්. ඉතින් පළවෙනි ටිප් එක විදිහට මම තෝරගත්තේ අපේ බය නැති කරගන්නේ කොහොමද ඉංග්‍රීසි ඉගෙන ගද්දි. ඉතින් වීඩියෝ එක ගොඩක් දිග වෙන්නේ නැහැ. මගේ අයිඩියා එක මම විනාඩි කිහිපයකින් ඔයාට කියන්නම්. ඉතින් අපි ඕනම දෙයක් කරන්න කලින් අපි ඒ දේ ගැන හිතනකොට අපිට බයක් ඇති වෙනවා. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාට වෙන ප්‍රතිඵල ගැන ලොකුවට හිතන්නේ නැතුව ඔයා කරන දේ ගැන අවධානය යොමු කරන්න. හිතන්න ඔයාලට ප්‍රසන්ටේෂන් එකක් තියනවා කියලා හෙට ගිහිල්ලා කරන්න. ඔයා මුලින්ම අවධානය යොමු කරන්න ඕනේ හෙට ගිහිල්ලා කරන ප්‍රසන්ටේෂන් එක ගැන මිසක් ඔයාට ලැබෙන ප්‍රතිචාර ගැන නෙමෙයි. හැබැයි ඕනෝඩඩි ඔයාට ලැබෙන ප්‍රතිචාර ගැන හිතුවොත් එහෙම ඔයාගේ හිතේ මේ බය කියන සංකල්පය ගොඩ නැගෙන්න පටන් ගන්නවා. හැබැයි ඔයා ගොඩාක් පළපුරුදු දෙයකට එහෙම බය හිතෙන්නේ නැහැ. හිතන්නකෝ ඔයාට දුවන්න සිද්ධ වෙනවා පැයට කිලෝමීටර 10ක වේගයෙන්. ඔයාට මේක කරන්න පුළුවන් පැයට කිලෝමීටර් 10ක් කියන්නේ බොහොම පොඩි වේගයක්. හැබැයි ඔයාට පුළුවන් ද පැයට කිලෝමීටර් 100ක වේගයෙන් දුවන්න. ඒක ගොඩක් අමාරු. ඒක කරන්න බැරි දෙයක් මිනිස්සෙට. ඉතින් මෙතෙන්දී ඔයාට බයක් ඇති වෙනවා. තවත් උදාහරණයක් ගත්තොත් ඔයා ලෑල්ලක් තියලා බිම දිගේ ඒක උඩ ඇවිදිනවා. හැබැයි කිසිම බයක් නැහැ. ඔයා වැටෙන්නෙත් නැහැ. ඔයා ඒ ලෑල්ල මඩි 100ක් උඩ තියලා ඇවිදින්න උත්සාහ කරනවා. ඔයාට මෙතෙන්දී ඇවිදින එක වගේම බය කියන සංකල්පය නිර්මාණය වෙලා තියෙනවා. දැන් ඔයාලට තේරෙනවනේ මේ බය කියන සංකල්පය අපේ වැඩේට බාහිරින් අපිට නිර්මාණය වෙන කතාවක්. පොඩි ළමයෙක් ගැන හිතන්න. එයා සර්පයෙක් ළඟට ගියාම සර්පයාට බය වෙන්නේ නැහැ. හැබැයි ඔයා සර්පයෙක් ළඟට ගියොත් සර්පයාට බය වෙනවා. ඉතින් මේකට හේතුව තමයි ඔයාගේ තියෙන past experience එක. හැබැයි අර පොඩි ළමයාට එහෙම අතීත අත්දැකීමක් නැති හින්දා එයා බය වෙන්නේ නැහැ. ඉතින් ඔයාට මේ අතීත අත්දැකීම් වැඩි නම් අනාගතය ගැන බලාපොරොත්තු වැඩි නම් තමයි මේ බය කියන එක ඇති වෙන්නේ. ඔයා මුලින්ම තේරුම් ගන්න දෙයක් මුලින් වරදිනවා. වැරදි තමයි ඔයා ඒක ඉගෙන ගන්න ඕනේ. හැබැයි ලංකාවේ අධ්‍යාපන ක්‍රමේ අපිට වරදින්න chance දෙන්නේ නැහැ. හැම වෙලේම කියන්නේ මේක හරියට කරන්න කියලා. හැබැයි ඕනම දෙයක් හිතාමතාම හරි ඔයා වැරද්දුවොත් ඔයාට ඒකේ වැරද්ද හොයාගන්න පුළුවන් සහ අලුතෙන් දෙයක් ඉගෙන ගන්න ඔයාට ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් පළවෙනි ටිප් එක විදිහට මම ඔයාලට පැහැදිලි කරන්නේ ඉංග්‍රීසි කතා කරන්න බය වෙන්න එපා. ඔයා දන්න වචනේ හරි ඔයා කතා කරන්න. එහෙම කතා කළොත් තමයි ඔයාට තව වචන එකතු කරලා කතා කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වගේ ටිප්ස්, grammar ටිප්ස්, ඒ වගේම වචන ගොඩක් දේවල් මේ channel එකෙන් අරන් එනවා. නිසා දිගටම subscribe කරලා එකතු වෙන්න. තවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.